හැමෝටම සුබ දවසක්. ඉතින් LB Finance ආයතනයේ ෆික්ස් ඩිපොසිට් ඔෆිසර්ස්ලා බඳවා ගැනීම සඳහා මේ දිනවල අයදුම් පත්‍ර කැඳවනවා. ඉතින් දිවයිනේ විවිධ ප්‍රදේශවලට මේ අයදුම් පත්‍ර කැඳවීම සිද්ධ කරනවා. අපි බලමු මේ කොළඹ රීජන් එකේ තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එක ගැන. දැන් මෙතනදී ඉල්ලලා තියෙනවා A level complete කරලා තියෙන්න ඕනේ. ඊළඟට ඩිග්‍රී එකක් දැනට කරා යනවා නම් හරි, එහෙම නැත්නම් කම්ප්ලීට් කරලා තියෙනවා නම් හරි, වැඩි චාන්ස් එකක් හම්බ වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇඩඩ් ඇඩ්වාන්ටේජ් එකක් විදිහට ඒක සලකලා තියෙනවා. ඉතින් ඉන්ටර්විව් එකේදී එහෙම කට්ටියට වැඩි වාසියක් වෙයි. ඊළඟට හොඳ කමියුනිකේෂන් ස්කිල් එකක් තියෙන්න ඕන කියලා සඳහන් කරලා තියෙනවා. දැන් මේ වගේ දේවල් තමයි මේ තනතුරට ඉල්ලලා තියෙන්නේ. දැන් මේ A level qualification වලින් මේ සඳහා ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ කොළඹ රීජන් එකේ ඇප්ලයි කරන්න අවශ්‍ය ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඊළඟට අපි බලමු තවත් රීජන් එකක් තියෙනවා මොකද්ද කියලා. දැන් මේක කලුතර, බණ්ඩාරගම, බදුල්ලිය, පානදුර, වාද්දුව සඳහා දාලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් එක. දැන් මෙතනත් ෆික්ස් ඩිපොසිට් ඔෆිසර්ස්ලා බඳවා ගැනීම සඳහා තමයි ඇඩ්වර්ටයිස්මන්ට් එක දාලා තියෙන්නේ. එතකොට මෙතනත් ඉල්ලලා තියෙන්නේ A level complete කරලා තියෙන්න ඕනේ. ඊළඟට දැන් මෙතන සඳහන් කරලා තියෙනවා ඩිප්ලෝමා එකක් හරි, එහෙම නැත්නම් ඩිග්‍රී එකක් හරි, එහෙම නැත්නම් ඔන්ගෝයින් ස්ටඩීස් කරනවා හරි ඒක ඇඩඩ් ඇඩ්වාන්ටේජ් එකක් විදිහට සලකනවා කියලා. ඊළඟට හොඳ කමියුනිකේෂන් ස්කිල් එකක් තියෙන්න ඕනේ කියලා සඳහන් කරලා තියෙනවා. ඊළඟට බේසික් IT literacy එක තියෙනවා නම් MS Office side එකෙන් හොඳයි කියලා සඳහන් කරලා තියෙනවා. එතකොට මේ සඳහාත් මේ කලුතර රීජන් එකේ ඇප්ලයි කරන්න අවශ්‍ය ලින්ක් එකත් අපි කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඉතින් දැන් මේ සඳහා ඇප්ලිකේෂන් එකක් දාලා බලන්න A level complete කරලා තියෙන කට්ටිය. හරි, එහෙනම් මේ වගේ රැකියා අවස්ථා ගැන දැනගන්න දිගටම අපිත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි.